ට්‍රවල් ඩයිරී ස්විත් රංගනයෙන් සුදේව. අපි මෙල්බර්න් පුරවරයට ආරම්භක වැඩස්ථානට එක්කගෙනාවේ බුද්ධික. සුදේව කේසි හෝම් ගරුප් බුද්ධිකගේ හොස්ටේලියාවේ බිස්නස්සේ බුද්ධික අපිට පොඩ්ඩක් ඒ ගැන කියන්න. කේසි හෝම් ගරුප් කියන තම අපි කරන්නේ කන්ස්ට්‍රක්ෂන්ස් ඇන්ඩ් රිනොවේෂන්ස්. ඉතින් ඕනම කෙනෙකුට ගෙයක් වෙන්න පුළුවන්, ෂොප් එකක් වෙන්න පුළුවන්, ව්‍යාපාරික සානක් වෙන්න පුළුවන්. අපි ප්ලෑනින් ස්ටේජ් එක ඉඳලා අවසානය දක්වා කන්ස්ට්‍රක්ෂන් එක කරනවා, සහ රිනොවේෂන් එක කරන්න පුළුවන් ඕනම අලුත් දෙයක් ඕන දෙයක් කරන්න. හැමදේම ඒ කන්ස්ට්‍රක්ෂන් ඒ වගේම ප්‍රඩක්ෂන් කරනවා. මේ ප්‍රඩක්ෂන් පිළිබඳවත් අපි කතා කරමු. මොකක්ද නම? බ්‍රියෝ ප්‍රඩක්ෂන්ස් අපේ ප්‍රඩක්ෂන් කම්පැනි එක. ඉතින් අපි මියසික් වීඩියෝස් වලින් තමයි අත්‍තරම පටන් ගත්තේ. මම ගීත රචකෙක් ඉඳලා ඉතින් මගේ මියසික් වීඩියෝස්ම අපි ප්‍රඩක්ෂන්ස් පටන් ගත්තා. ඉතින් දැන් හැම ආකාරයෙන්ම ඉතින් ප්‍රඩක්ෂන්ස් කරනවා. ඉතින් ඉස්සරහ ටෙලිස් ෆිල්ම්ස් ඔක්කොම ඉතින් ප්‍රඩක්ෂන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒක තමයි බිස්නස් එක. දැන් සින්දුම කොච්චර කරලා තියෙනවද? සින්දු කරලා තියෙනවා දැන් 30කට වැඩි. සින්දු ලියලා තියෙනවා 30කට වැඩි. වීඩියෝස් කීයක් තියෙනවද? වීඩියෝස් ඔක් කරලා තියෙනවා 15ක් විතර. ඒ කියන්නේ බුද්ධික ඒක හොබි එකනේ. ඒක හොබි එක අත්තරම. ඇත්තටම සින්දු ලියන්න පටන් ගත්තේ හොබි එකේදී. අර මගේ රස ආස්වාදය සහ මගේ ආත්ම තෘප්ති වෙනුවෙන් පටන් ගත්ත වැඩක්. ඉතින් හැමෝටම ඒක ටිකක් දැන් වැඩි. තව කීයක් අවුට් කරන්න ළඟදී තියෙනවද? තව ඇත්තටම 10ක් විතර තියෙනවා අවුට් කරන්න. මේ රේටින් එක කරගෙන යනවා. ප්‍රවීණ ගායන ශිල්පිනි නන්දා මාලිනියටත් සින්දුවක් ලියලා තියෙනවා. ළඟදී නන්දා මාලිනියටත් සින්දුවක් කරා. ඉතින් ඒකත් දැන් අතරම ටෙලිග්‍රාමයකට මේ අපි ඉල්ලලා ඒක දෙන්න කතා කරගෙන තියෙනවා. ඒ වගේ තව ගොඩාක් ප්‍රවීණ අලුත් හැමෝටම සින්දු ගොඩක් කරලා තියෙනවා. බුද්ධික කියන්නේ පැකේජ් එකක්. හැමදේම පුළුවන්, හැමදේම කරන, ඒත් එක්කම හැමදේම බොහොම හයියට කරන පිළිවෙලට කරන කෙනෙක්. ඉතින් අපි සතුටුයි ඒ වගේ කෙනෙක් එක්ක පළවෙනි වතාවට මෙහෙම එන්න ලැබීම පිළිබඳව මේ ට්‍රැවල් ප්‍රෝග්‍රෑම් එකෙන්. කේසි හෝම් ගෲප් අමතක කරන්න එපා. ඒ වගේම බ්‍රියෝ ප්‍රොඩක්ෂන්ස්.